සාදු නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අද දවසේ පින්වත් ඔයාලා හැමෝටම ලෞතර බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ සූත්‍ර දේශනාවක් ඇසුරින් ධර්ම දේශනාවක් අහන්න අවස්ථාව සැලසීලා තියෙනවා. මේ දේශනාවේ නම ගණක මොග්ගල්ලාන සූත්‍රය. මොකද්ද දේශනාවේ නම? ගණක මොග්ගල්ලාන සූත්‍රය. ගණක කියලා කියන්නේ ගණකාධිකාරී කියලා කියනව නේද? එතකොට ඒ කාලේ හිටපු ගණකාධිකාරීන්ට කියන නමක් තමයි ගණක. රජයේ ඒ රජුරුවන්ගේ ගණකාධිකාරීතුමා බුදුරජාණන් වහන්සේ හම්බෙලා අහපු ප්‍රශ්නයකට උත්තර වශයෙන් තමයි බුදුරජාණන් වහන්සේ මේ දේශනාව කළේ. එතුමා අහන්නේ භාග්‍යවතුන් වහන්සේ අපේ ගණන් ක්‍රමයේ ක්‍රමික පිළිවෙලක් තියෙනවා. ඒ කියන්නේ අපි 1 2 3 4 5 6 ඔය විදිහට 10 20 30 40 ඔය විදිහට මේ අනුපිළිවෙලට තමයි අපි ගණන් හදන්නේ. එතකොට භාග්‍යතුන් වහන්සේගේ මේ ශාසනයේ පිළිවෙල කොහොමද කියලා අහනවා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේකටත් තියෙනවා පිළිවෙල. කවුරු හරි කෙනෙක් භාග්‍යතුන් වහන්සේ ළඟට ආවහම බුදුරජාණන් වහන්සේ අපි කියමුකෝ කෙනෙක් පැවිදි වෙන්න කැමැත්තෙන් ශාසනයට එනවා. විතර බුදුරජාණන් වහන්සේ යාට කතා කරලා කියනවා ඒහි ත්වං බික්ඛු පාතිමොක්ඛ සංවර සංවතෝ විහෙරාහි. එන්න භික්ෂුව ඔබ මේ ප්‍රාතිමෝක්ෂ සංවර සීලයෙන් සංවර බවට පත් වෙලා වාසය කරන්න. ඒ කියන්නේ මුලින්ම කවුරු හරි ශාසනයට ඇතුල් වෙනවා නම් එයාට මුලින්ම ලැබෙන අවවාදය මොකද්ද? සිල්වත් බවට පත් වෙන්න. මොකද්ද මුලින්ම ලැබෙන අවවාදය? සිල්වත් බවට පත් වෙන්න. එතකොට ඒ සීලයට කියනවා නමක් මොකද්ද? පාතිමොක්ඛ සංවර සීලය. ඒක තමයි ශාසනයට එන කෙනාට මුලින්ම ලැබෙන කාරණාව. දැන් ශාසනයට එන්න යාට හේතුවක් තියෙනවනේ. මොකද්ද හේතුව? ඔන්න බුදුරජාණන් වහන්සේ කොතන හරි තැනක ධර්ම දේශනාවක් කරනවා. එතකොට මේ ධර්ම දේශනාව කරනකොට ඒක අහගෙන ඉඳලා එයාගේ හිත පහදිනවා. පැහැදුනාට පස්සේනේ එන්නේ නේද? එතකොට පැහැදුනාට පස්සේ භාග්‍යතුන් වහන්සේ ළඟට ඇවිල්ලා මට භාග්‍යතුන් වහන්සේ පැවිදි වෙන්න ඕනේ කිව්වට පස්සේ තමයි බුදුරජාණන් වහන්සේ කියන්නේ එහෙනම් ඔබට මෙන්න මේක කරන්න වෙනවා. මොකද්ද? මේ පනවා වදාළ ශික්ෂාපද ටික මනාකොට ආරක්ෂා කරගෙන ජීවත් වෙන්න වෙනවා. ප්‍රාතිමෝක්ෂය කියලා කියන්නේ ඒක. නිවන පිණිස බුදුරජාණන් වහන්සේ විසින් නිවන් අවබෝධය කරා යන අයට සුවසේ ඒ නිර්වාණ අවබෝධය කරා යන්ට අවශ්‍ය පහසුව සලසාලීම් වස් දේශනා කොට වදාළ ශික්ෂාපද වලට තමයි කියන්නේ මොකද්ද? ප්‍රාතිමෝක්ෂ සංවර සීලය. දැන් පුතාලා කියන්න බලන්න ගිහි අයට තියෙන සීලය මොකද්ද? ගිහි අයට තියෙන මොනවද සිල්? දැන් ඔයාලා සිල් ගන්නව නේද?
මොනවද ගන්න සිල්? ආ? කෝ ඉතින් ළමයින්ට බණ කියන්න කියලා මට කිව්වේ නේද? මොනවාද ඔයාලට සමාදන් වෙන සිල්? පන්සිල් සමාදන් වෙනව නේද? පන්සිල් දන්නවද ඔයාලා? ඈ? පන්සිල් දන්නේ? දන්නවා. එතකොට පංචශීලයත් එක්තරා විදිහකට ප්‍රාතිමෝක්ෂ සීලයක්. ඒ කියන්නේ ශික්ෂාපද කොටසකින්නේ ආවරණය වෙන්නේ ඒක. ඊට පස්සේ තියෙනවා අෂ්ටාංග ආජීව අෂ්ටමක සීලය. ඒකත් එක්තරා විදිහක ගිහි ඇත්තන්ගේ ප්‍රාතිමෝක්ෂ සීලයක්. ඊළඟට තියෙනවානේ ආජීව අෂ්ටමක මේ අෂ්ටාංග උපෝසත සීලය. එතකොට ඒකත් එක්තරා විදිහක ප්‍රාතිමෝක්ෂ සීලයක් ගිහි ඇත්තන්ට තියෙනවා. ඊළඟට තියෙනවා ගහට්ට දස සීලය. ඒකත් එක්තරා විදිහක ප්‍රාතිමෝක්ෂ සීලයක් ගිහි ඇත්තන්ට තියෙන. මොකද මේ හැම එකකින්ම අපේ ශික්ෂාපද වලින් අපිව ආරක්ෂා කරනවා. එතකොට මේ ශික්ෂාපද වලින් අපිව ආරක්ෂා කරන්නේ කුමක් සඳහාද? ආර්ථික දියුණුව පිණිසද? මොකක් වෙනුවෙන්ද? මේ ශික්ෂාපද වලින් කෙරෙන්නේ අපේ ජීවිතේ අයාලේ යන්න නොදී මනා වූ හික්මීමකින් යුක්තව අර්ථ සම්පන්නව ගත කරන්න උදව් කරන එක. දැන් ඕකේ ඔන්න පළවෙනි ශික්ෂාපදේ අපි ගමුකෝ. ගැඹුරු ශික්ෂාපද පැත්තකින් තියලා ගිහි ඇත්තන්ගේ තියෙනවනේ සීලේ නේද? දැන් ගිහි අයගේ සාමණේර ස්වාමින් වහන්සේලාටත් තියෙනවා. එතකොට ඒ හැම සීලයකම මුල්ම සීලය මොකද්ද? පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සතුන් මැරීමෙන් වැළකීමේ ශික්ෂාපදය සමාදන් වෙමි. එතකොට සතුන් මැරීමෙන් වැළකීම ප්‍රධාන ශික්ෂාපදයක්. සතුන් මැරීමෙන් වැළකීමෙන් ලැබෙන ආනිසංස මොනවද? ප්‍රයෝජන මොනවද? දීර්ඝායුෂ ලැබෙනවා. හරි? සතුන් මැරීමෙන් වැළකීලා ඉන්න කෙනා බොහෝ අකුසල් වලින් වළකිනවා. දැන් නිකන් හිතන්ට ඔය දැන් සතෙක් මරණයට පත් කරද්දී අපිට පේන කොටසක් තියෙනවා නේද? ඒ වගේම නොපෙනෙන කොටසකුත් තියෙනවා. පේන කොටස තමා සතෙක්ව ඝාතනය කරනකොට ඒ නිසා අපි විහිංසා සිතුවිලි වලින් අපි සතුටටපත් වෙනවා. හැබැයි අපිට මේ මොහොතේදී තේරෙන්නේ නැහැ ඒ සතා විඳින දුක. ඒ සතා විඳින දුක දැන් මේ වෙද්දි ලෝකේ දියුණුයි තාක්ෂණයක් නේ තියෙන්නේ නේද? ඉතින් මේ ලෝකේ දැන් වෙනකොට මාළු ටැංකි තියෙනවා විශාල වීදුරු වලින් හදපු. ඒ මාළු ටැංකි වල ලොකු මාළු දාලා ඉන්නවා. අපිට ඕන මාළුවා තීරණය කරන්න පුළුවන් මෙන්න මෙයාගේ හදලා ගේන්න. ඒ කියන්නේ එතකොට අර පරණ වෙච්ච මාළු අයිස් වල දාපු මාළු නෙමේ ප්‍රෙස් පිට ගන්න පුළුවන් කියලා තමයි ඒ කට්ටිය ඒ විදිහට මේ සත්තුන්ව තමන්ටම තෝරගෙන තමන්ට අවශ්‍ය සතා තෝරගෙන කන්න පුළුවන් විදිහට ලෝකේ ක්‍රමවේදයක් හදාගෙන තියෙනවා. එතකොට ඔන්න අපි යනවා හෝටලයකට ගිහිල්ලා එයාට ඔන්න අවස්ථාව තියෙනවා එයාට ඕන මාළුවා තෝරගන්න පුළුවන්. හරිනේ? එතකොට ඔය චීන වගේ රටවල් වල ඒක තියෙනවා ලංකාවෙත් සමහර විට ඇති. ඕන කුණු ගොඩක් ගේනවනේ මෙහෙට.
එතකොට ගෙනල්ලා ඉතින් මාළුවාව පෙන්නුවාම දැලක් ගොට්ටක් වගේ එකක් දාලා අර මාළුවාව අල්ලගෙන ගිහිල්ලා ඒ මාළුවා හදලා ගෙනල්ලා දෙනවා. දැකලා ඇතිනේ ඉන්දුනිල් මහත්තයා ඒ මාළු බොහෝ වෙලාවට ඒ හදලා ගෙනල්ලා ඒ ප්ලේට් එකේ ගෙනල්ලා තියෙනකොටත් ඒ මාළු හුස්ම ගන්නවා. එතකොට ඒ ඔක්කොම දැක අර කට්ටිය අර මාළුවාගේ මස් කඩාගෙන කනවා. ඒක හොඳ ආහාර වේලා. හැබැයි මේ කෑමක් වෙනුවෙන් මේ තරම් පහත් තත්යකට වැටිලා හුස්ම ඇද ඉන්න ජීවිතයේ ඉල්ලන කියන්නේ අර ජීවිතයත් මරණයත් අතර දුක් විඳින සතෙක්ගේ මස් කඩ කණ්ඩ පුළුවන් මානසිකත්වයක් හිතන්නකෝ. ඒ චෙෆ් ඒ මාළුවා මැරෙන්න කලින් සර්ව් කරන්න පුළුවන් නම් ඒක තමයි ඒ චෙෆ්ගේ දක්ෂතාවය. දැන් ඔන්න චෙෆ් හරි. චෙෆ් දක්ෂයි, කෑමත් රහයි, ඔක්කොම හොඳයි කියමුකෝ. දැන් ඕකේ අපිට පේන්නේ කෑම වේලක් හදන එකක් විතරයි නේද? ඕකේ තව පැත්තක් තියෙනවා. ඒ මාළුවා පෙර සංසාරයේ තමන් විසින් කරන ලද අකුසලයකට විපාක විඳිනවා. ඒ මාළුවා තෝරගන්න කෙනා සංසාරේ දීර්ඝ කාලයක් දුක් පිනිස හේතු වෙන අර විදිහෙම මාළුවෙක් වෙලා අර විදිහෙම සතෙක් වෙලා තව කෙනෙක් තමන්ව තෝරගෙන ගින්නෙන් පුච්චලා හෝ තෙලේ බැදලා හරි තව කෙනෙකුගේ ආහාර මේසයකට යන්න සුදුසු කර්ම සකස් කරගන්න. එක්කෙනෙක් කර්මයක් ගෙවා ගන්නවා, තව කෙනෙක් කර්මයක් හදා ගන්නවා. අන්න හරියටම හරි. එක්කෙනෙක් ගෙවා ගන්නවා, තව කෙනෙක් රැස් කර ගන්නවා. දැන් අපි දකිනවා සමාජයේ සමහර වෙලාවට සමහර උදවියට මේ ගිනි තියලා මරනවා. සමහර උදවියට ගිනි තියලා මරනවා. ඒ වගේම තව මම දැක්ක මේ ළඟදී වීඩියෝ එකක්. ඒකේ කවුරු හරි කෙනෙක් තව කෙනෙකුගේ වාහනයකට ගිනි තියන්න බයික් එකකින් ඇවිල්ලා මේ පෙට්‍රල් හරි මොනා හරි විසි කරනවා ඒ වාහනයට. මෝඩ මිනිහෙක්. කොහොමත් ඒ වගේ දෙයක් කරන්න මෝඩෙක් තමයි. මෙයා අමු මෝඩෙක්. ඒ කියන්නේ දැන් එයා ඒ විසි කරන පෙට්‍රල් එයා ළඟත් හැලෙනවා. හරිනේ? එතකොට එයා මෙහෙම විසි කරනවා මේ අර වාහනයට තෙල් විසි කරලා ගිනි කූර ගහලා මොකද වෙන්නේ? එයාටත් ගිනි අරන් අර වාහනයටත් ගිනි අරගෙන පිච්චිලා යනවා. ඉතින් කට්ටිය දාලා තිබුණා තමන් අනුන්ට පත්තු කරන ගින්දරෙන් තමන් පිච්චෙනවා කියලා අහලා තිබුණා. අද තමයි දැක්කේ. එතකොට මම ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ ගිහිල්ලා බැලුවා මේ කට්ටිය කමෙන්ට් කරලා තියෙන විදිහ. හොඳ වැඩේ ඕකට ඔහොම තමයි වෙන්න ඕනේ. ඒ අයත් අරක අනුමෝදන් වෙනවා. දැන් එයාලාට පේනවද මේ කර්ම විපාකයක් විඳිනවා මෙයා කියලා? එයා එක පැත්තකින් කර්මයක් රැස් කරගන්න ගමන් තව පැත්තකින් කර්මයක් ගෙවා ගත්තා. දැන් එයාට කර්මයක් තිබුණේ නැත්තම් අර ගින්නෙන් පිච්චිලා මැරෙන්න එයා පිච්චිලා මැරෙන්නේ නැහැ. එයා අර කාර් එකට ගිනි තියලා යනවා ලස්සනට. එයා බේරෙනවා. හැබැයි එයාට කර්මයක් තිබ්බා. මොකද්ද තිබ්බ කර්මය? එයාට තිබ්බ කර්මය තමයි පිච්චිලා මැරෙන්න කර්මයක් තිබ්බා. ඒ නිසා තමයි පණ පිටින් එයා පිච්චුනේ. එයාට කිසිම උවමනාවක් තිබ්බේ නැහැ Tamanට ගිනි තියාගන්න. හැබැයි වැඩේ වැරදුනා. එයාත් පිච්චිලා මැරුණා. එතකොට අපිට හිතෙනවා
හොඳ වැඩේ හරියටම හරි. ඒ සිතුවිල්ලත් කර්මයක්. ඒක අච්චර බරපතල කර්මයක් නෙමෙයි. ඒ මොකද වෙන්නේ? ඒ තමයි අපේ මෝඩකම නිසා ඇති වෙන කර්ම ශක්තිය. ඒ සිතුවිල්ලෙනුත් අපි කර්මයක් රැස් කර ගන්නවා. චුට්ටක් හරි පිච්චෙන්න ඒක හේතුවක් වෙනවා. ඈ? එතකොට මොකද කියන්නේ? ඒ කියන්නේ පව් අනුමෝදන් වෙනවා කියලා කියන්නේ ඒකට. පින් විතරක් නෙමෙයි පවත් අනුමෝදන් වෙන්න පුළුවන්. එතකොට දැන් මම දැක්කලා තියෙනවා තායිලන්තේ මට මතක හැටියට බල්ලොක් මරලා කනවා. ඉතින් යාලා ඒක එක විකාර විරූපී විකෘති මානසිකත්වයන් තියෙන මිනිස්සු ඉන්නවා මේ ලෝකේ. ඒකට ලේ දකින්න කැමති. හරි මහා ජරා විකෘති යක්ෂයෝ වගේ මිනිස්සු ඈ. ඒ කට්ටිය මොකද කරන්නේ? අර බල්ලෝ එහෙම අරගෙන ගැට ගහලා මේ ගෝණි වල පොළු වලින් ගහනවා. දැන් බල්ලෙක් කෑ ගහන්නේ දරුවෙක් වගේනේ. ඒ කියන්නේ අපිට දැන් මේ බල්ලෙක් අර අඬනකොට අපිට හරියට ඒක දැනෙනවනේ නේද? අර කට්ටියට එහෙම දැනෙන්නේ නැහැ. හරියට තඩි ගහලා ඒ සත්තු මාරනවා. එතකොට දැන් ඒක දැක්කහම අපිට අර මිනිස්සයා ගැන ද්වේෂයක් ඇති වෙනවා. ඒ ප්‍රාණඝාත කරන මිනිස්සයා ගැන අපිට ද්වේෂයක් ඇති වෙනවා. ඇයි අපිට සත්‍ය පේන්නේ මේ ලෝකේ සැබෑ ධර්මතාවය අපිට පේන්නේ පේන්නේ අපේ නුවණට දැනෙන අපේ නුවණේ මට්ටමට අපේ ප්‍රඥාවේ තරමට තමයි දැනෙන්නේ. ඒ නිසා අපිට තරහක් එනවා මේ මරණ මිනිස්සයා ගැන. ඇත්තනම් අනුකම්පාවක් නේද දෙන්න ඕනේ. ඇයි මේ මිනිස්සයා ඔය විදියට මේ ගෝණියට වැටිලා කී පාරක් ගුටි කයිද තව? සංසාරේ එක පාරක්ද දෙපාරක්ද තුන් පාරක්ද හතර පාරක්ද මේ දසදහස් වතාව ලක්ෂ වතාව අර විදිහටම ප්‍රාණඝාතයෙන් එයා මරණයටපත් වෙන්න පුළුවන් මේ මරණ කෙනා. ඇයි? එයා අකුසලයක් රැස් කර ගන්නවනේ Tamanට. දැන් මං ඇයි එහෙම කියන්නේ කියන එක ඔයාලට කියලා දෙන්නම්. දවසක් ස්වාමින් වහන්සේලා පිරිසක් දැක්කා චිමිනිය කියන එක අහලා තියෙනවද? චිමිනිය කියන එක ගෙවල් වල ඔය උයන්ඩ තියෙන්නේ දුම් යන්න තියෙනවනේ චිමිනිය කියලා නේ. ආන්න හරි. ওই චිමිනියක් ළඟින් එක පාට තෙල් තාච්චියකට ගිනි ඇවිලෙන්න ඇති. එක පාට ලොකු ගිනි ජාලාවක් චිමිනියකින් උඩට ගියා. එතකොට ඒ මැද්දෙන් කපුටෙක් පියෑඹුවා. කපුට එහෙම්මම පිච්චිලා මැරිලා ඇදගෙන වැටුණා. එක සිද්ධියක්. ඒ හාමුදුරුවෝ දැක්කා. ඒ හාමුදුරුවෝ කල්පනා කළා යකෝ මේ අහස අනන්තවත්ව ඉඩ තියෙනවා. ඒ අහසේ මේ චිමිනියේ තියෙන්නේ ඊටාම පුංචි ඉඩක් කඩක් ඇතුලේ. මේ චිමිනියෙන් ඔය වගේ ගිනි දැල්ලක් එන්නේ හැමදාම නෙමෙයි හැමතිස්සෙම නෙමෙයි මේ තප්පර ගානක් ඇතුළක වෙන දෙයක්. මේ කපුට ඒ වෙලාවෙම එතනින් ගියානේ. මේක නම් නිකම්ම සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි කියලා ඔන්න හිතට අර සංසලගේ හිතට ආවා. තව දෙයක් දැක්ක උන්වහන්සේලා මේ දහම් කතාවක කරුණු මං කියන්නේ කෙටියෙන් තව දෙයක් දැක්කා නැවක මේ ස්වාමීන් වහන්සේලාට වඩින්න තිබ්බා. ඉතින් මේ නැවය මුහුදු මැද නතර වුණා. එතකොට කට්ටිය කල්පනා කළා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. කාලකන්ණියෙක් ඉන්නවා මේ නැවේ. එයාව මුහුදට බෙලි දුන්නොත් තමයි අපිට යන්න පුළුවන්. ඒ කාලේ මිනිස්සුන්ගේ දැනුම. ඒ නිසා අපි මේ කෙනෙක් බිලි දෙමු කියලා මේ කතා කරලා කුසපත් ඇද්දා. කුසපත් අදිනවා කියන්නේ අර මේ නම්බර් ලියලා රෝල් කරලා දානවා. එතකොට ඒක ගන්න අයගෙන් මෙන්න මේ අංකි කෙනා තමයි කාලකන්ණිය. බිඳුව වැටෙන්නේ කාටද? එයා තමයි කාලකන්ණිය.
පළවෙනි පාර බින්දුව වැටුනේ කපිතාන්ගේ බිරිඳට. නැවේ ලොක්කගේ බිරිඳට තමයි පළවෙනි පාර අර තුන්ඩුව ලැබුණේ. හරිනේ? ඊට පස්සේ දැන් මෙයා දිගෑරලා බැලුවා බින්දුව ඇවිල්ලා තියෙන බිරිඳට. කපිතාන් කිව්වා නෑ නෑ මොකක් හරි වැරදීමක් වෙලා තියෙනවා. නෝන බිලි දෙන්න බෑනේ. ඉතින් අනිත් අයත් කපිතාන්ට හිතවත්නේ. ඒ නිසා කමන්නේ ආපහු බලමු. ඊට පස්සේ ආය බලවුවා දෙවෙනි පාරත් කපිතාන්ගේ බිරිඳ බින්දුවයි. එතකොට ආය පාරක් දෙවෙනි පාරත් අර කපිතාන් අවස්ථාව ගත්තා. මේක මොකක් හරි පොඩි වැරදීමක් වෙලා තියෙනවා. ඒ නිසා අපි ටිකක් බලමු. තුන්වෙනි පාරත් අර බින්දුව කාටද ආවේ? කපිතාන්ගේ බිරිඳටමයි. හේතුව මොකද්ද? දැන් අපිට හිනාත් යනව නේද? ඒ ඇත්ත තේරෙන්නේ නැති හින්දා. ඒකට හේතුව හරි භයානක කතාවක්. ඒක මං හිමීට කියන්නම්. එතකොට පස්සේ දැන් තුන්වෙනි පාරත් කපිතාන්ගේ බිරිඳටම බින්දුව වැටුණට පස්සේ කපිතාන්ට බිරිඳ බේරගන්න පුළුවන්ද? ආයෙ සෙල්ලම් කරන්න බෑ. ඊට පස්සේ කපිතාන්ටත් එකඟ වෙන්න සිද්ධ වුණා. අනිත් අය රණ්ඩු කරනව නැත්තම් ගලක් බැඳලා අර බිරිඳව මුහුදට දැම්මා. මේ හාමුදුරුවෝ ටික බලාගෙන හිටියා. හරි පුදුමයි. තුන් පාරක්ම මෙයාට බින්දුව ආවනේ. මේක නම් ලේසි හේතුවක් වෙන්න බෑ. දරුණු හේතුවක් තියෙන්න ඕන. ඊට පස්සේ ආයෙ එකක් දැක්කා. ඊට පස්සේ මේ ස්වාමීන් වහන්සේලාම ගල් ගුහාවක හිර වුණා. උන්වහන්සේලා රාත්‍රියේ නවාතැන් ගත්තේ ගල් ගුහාවක. හෙට බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙන්න යන්න කියලා හිතාගෙන කලින් දවසේ ආරණ්‍ය සේනාසනයකට ගිහිල්ලා ගල් ගුහාවක වැඩ හිටියා. එදා රෑ පොඩි භූමිකම්පාවක් ඇති වෙලා මහා ගලක් ඇවිල්ලා අර ගල් ගුහාවේ දොර වහගත්තා. දැන් කිසිම ඉඩක් නැහැ ඇතුලේ ඉන්න අයට එළියට එන්න. මිනිස්සු හරියට මහන්සි වුණා මේ ගල ඉවත් කරන්න බෑ. ඉතින් ඒ දොර කාටවත් එළියට එන්න බැරි විදිහටම හිර වෙලා තිබුණා. දවස් 7ක් හිර වෙලා තිබුණා. 7 වෙනි දවසේ අර ගල නිකන් පෙරලිලා ගියා. මිනිස්සු අච්චර මහන්සි වෙලා පෙරලා ගන්න බැරුවා. නමුත් බැරි වුණා. 7 වෙනි දවසේ නිකන් පෙරලිලා ගියා. දැන් මේ හාමුදුරුවරුන්ට යන්තම් ජීවිතේ බේර ගන්න පුළුවන් වුණා. මිනිස්සු ඉතින් දානමාන දීලා කැඳ දීලා මේ ස්වාමීන්වහන්සේලාගේ අර ආහාර ජීර්ණ පද්ධතියට ගැලපෙන විදිහේ ආහාර හදලා දීලා ප්‍රණීත ආහාර වලින් සංග්‍රහ කරලා මේ ස්වාමීන්වහන්සේලා ඔන්න බේරගත්තා. එතකොටත් මේ හාමුදුරුවරුන්ට කල්පනා වුණා දෙයි හාමුදුරුවනේ අපිට වෙච්ච දේ. අපිට මේකත් විශේෂ හේතුවක් නිසා තමයි මේක වෙලා තියෙන්නේ කියලා මේ ස්වාමීන් වහන්සේලා ඔය ඔක්කොම කතන්දර ටික අරගෙන ගිහලා බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා. කපුටාගේ සිද්ධිය කිව්වා. ඒ කපුට පෙර ජීවිතයක ගොවියෙක්. කවුද? ගොවියෙක්. ඒ ගොවියට ඉඳලා තියෙනවා මහා කම්මැලි මීහරකෙක්. මොකෙද ඉඳලා තියෙන්නේ? හරිම කම්මැලි මීහරකෙක්. මේ මීහරකට කොච්චර ගැහුවත් නැගිටින්නේවත් නැහැ. මේ ගොවියට හරි තරහයි. දවසක් මේ ගොවියා මේ මීහරකට ගැහුවා අරන් යන්න වැඩට අරන් යන්න බෑ. නැගිටින්නේ නැහැ. ඊට පස්සේ උඹ නිදාගෙන හිටපන් කියලා පිදුරු එහෙම ගෙන අර සතාගේ කකුල් බැඳලා පිදුරු ගෙනල්ලා දාලා ගිනි තිබ්බා තරහට. දැන් මොකද වෙන්නේ? අර සතා පිච්චිලා මැරුණා. මට මතකයි අපේ අම්මා කියලා තියෙනවා කතාවක්. අපේ ගෙදර හරක් ඉඳලා තිබුණා. ඉතින් ඒක හරකෙකුගේ මේ අනට ගෝණියක්
වෙලලා ලාම්පු තෙල් දාලා කවුරු හරි තරහකාරී ගිනි තියලා. ඒ අන ළඟ ලොකු තුවාලයක් ඇදිලා පණුව ගහලා ඒ සතා මැරිලා. එදායින් පස්සේ සත්තු ඇති කරන එක නතර කරා කියලා කිව්වා අම්මා. එතකොට ඔය වගේ එක එක මිනිස්සු ඉන්නවා. සත්තුන්ට හිංසා කරනවා. දැන් අර ගොවියාටත් එක පැත්තකින් අපිට හිතෙනවා නේද පුතේ? මේ ගොවියා කරපු දේ සාධාරණයි කියලා හිතෙනව නේද? ඇයි මේ මහා කම්මැලි මීහරකෙක්ට කණ්ඩ දිදි තියාගෙන ඉන්නවට වඩා හොඳයි. නමුත් බලන්න ඒ හේතු සම්පත්. ඒ ගොවියාට ඒ මීහරකගෙන් වැඩක් ගන්න පිනක් නැහැ. ඒ මීහරකාට ණයක් තියෙන්න ඇති කණ්ඩ දිදි තියාගන්න. ඒ මදිවට දැන් මෙයා මහ විශාල අකුසල කර්මයක් කරගත්තා. ඒ නිසා තමයි 500 වතාවක්ද කොයිද පිච්චිලා මැරිලා තියෙනවා. ඒ කපුටා දැන් ඔය 500 වෙනි වතාව තමයි පිච්චිලා මැරිලා තියෙන්නේ. බුදුහාඳුරුවෝ කිව්වා ඔන්න ඔය විදිහේ මහා අකුසලයකින්ද මෙයා ඔය පිච්චි යන්නේ. බලන්න දැක්කද? සතෙක් මරණ එකේ විපාකය අනිත් පැත්තෙන් කොහෙන් හරි තමන් කරා එනවා. ඊළඟ එක නෝනට වෙච්ච දේ අර කපිතාන්ගේ බිරිඳට වෙච්ච දේ. කපිතාන්ගේ බිරිඳ ගලක් බැඳලා මුහුදට දැම්මා. ඒ කපිතාන්ගේ බිරිඳට ගිය ජීවිතයක කලින් ජීවිතයක ඉඳලා තියෙනවා බල්ලෙක්. මේ බල්ලා මේ තරුණ ගෑනු ළමයේ කාලේ අර ළමයා පිටිපස්සෙන්මයි යන තැන යනවා. ඉතින් කට්ටිය විහිළු කරා ගියාත්මේ මහත්යද කොහෙද? එතකොට දැන් මිනිස්සු එහෙම විහිළු කරනකොට අර ළමයාට ලැජ්ජයි. මේ බල්ලා කොච්චර එලෙව්වත් යන්නේ ඒ මහත්තයා කියන කතාවත් හරි. එයාට එහෙම ආදරයක් තමයි තිබ්බේ. ඉතින් ගිය ආත්මික මේ මහත්තයා වෙච්ච කෙනෙක් තමයි දැන් මේ බල්ලා වෙලා ඉන්නේ. ඒ නිසා මේ ගෑනු ළමයාට ලොකු ආදරයක් තියෙනවා. ඉතින් ඒ ළමයා ළඟම ඉන්න කැමති. ඊට පස්සේ මේ ළමයාට මේක කරදරයක් වෙලා ඒ අර ලැජ්ජාවට මිනිස්සු එක එක ඒවා කියන හින්දා මේ ළමයා අර බල්ලා ගලක් බැඳලා ළිඳකට දැම්මා. ඒක තමයි කර්ම කරපු. ඉතින් සියවර දහස්වර ඔය විදිහටම එයා ගිල්ලලා මරලා තියෙනවා. තේරුණානේ? දැක්කද? මේ ප්‍රාණඝාතය අපිට පේනවට වඩා දරුණු දෙයක්. ඒ නිසා මහා විපාක සකස් වෙනවා. ඊළඟට අර ඊළඟ කාරණාව කවුද? අර පොඩි ළමයින්ට උත්තර දෙන්න දුන්නේ නැහැ. අර සාමින්හන්සේලා මේට වෙච්ච දේ නේද? දවස් 7ක් හිර වෙලා හිටියනේ අර ගල්ලුවා මතකයි නේද සිද්ධිය. එතකොට ඒකට හේතුව තමයි මේ අය ඔක්කොම පෙර ජීවිතයක ගොපළු දරුවෝ හරක් බලාගත්තා. හරිනේ? 6 දිනක් හිටියා. එතන මේ 6 දෙනා හරක් බලා ගන්නවා. ඒ අතරේ මෙයාලා දැක්කා තලගොයෙක්. තලගොයින්ගේ මස් කනවනේ. ඉතින් මේ ළමයි ඔක්කොම ගියා තලගොයා මරන්න. අනේ මේ තලගොයා කෙලින්ම ගිහිල්ලා හුඹහකට රිංගගත්තා. දැන් මොනවත් කරගන්න විදියක් නැහැ. මෙයාලා පොඩි ළමයි. හරක් බලන කෝටු තියාගෙන ඉන්න පොඩි ළමයි අවුරුදු 14 15 ළමයි වෙන්න ඇති. ඉතින් මේ ළමයි ටික අර හුඹහේ ගුල් ටික වැහුවා. ඔක්කොම එකතු වෙලා. ඉතින් මෙයාලා ඊට පස්සේ ආරක් ටික අතරගෙන ගියා. සාමාන්‍යයෙන් එයාලා දවස් 7කට පස්සේ තමයි හරක් කාපු පැත්තකට ආපහු හරක් දාන්නේ. දවස් 7කට පස්සේ ආවා හරක් ටිකත් අරගෙන ඇවිල්ලා බලනකොට අර හුඹහ දැක්කහම තමයි මතක් වුණේ අර තලගොයෙක් මේකට ගියානේ. මෙයාලා මොකද කරේ අර හුඹහේ සිදුරු ටික ඇරලා බලනකොට අර තලගොයා යාන්තම් පනකෙන්ද රැකිලා ඉන්නවා. හිමීට එළියට ආවා. මේ ළමයින්ට දුක හිතුණා. අර සතා අසරණ වෙලා ඉන්නවා දැක්කහම මේ ළමයින්ට ගොඩක් දුක හිතුණා. ඊට පස්සේ ඒ ළමයි මොකද කරන්නේ? මේ
වතුර ගෙනල්ලා මේ සතාට පෙව්වා. ඇඟට වතුර ඉස්සා. කෑම ගෙනල්ලා දුන්නා. අර ළමයින්ට දුක හිතුණා. දැන් ඉස්සරලා ගියේ මේ සතා මරන්නනේ නේද? එතකොට එයා බේරගත්තා. ඒ සතාගේ ජීවිතේ රැක්කා. ඔන්න බලන්න කර්ම විපාක හැදෙන හැටි නේද? දැන් පුතේ එදා ඒ සතා බේරගන්න බැරි වෙලා ඒ සතා ඒ හුඹහේ හිර වෙලා මැරුණා නම් මේ සාංශේලාට මොකද වෙන්නේ? අර ගල් ගුහාවේ හිර වෙලා ඒ අයත් අපවත් වෙනවා. එහෙනම් එයාලා කවුරු දකින්නද යන්න හැදුවේ? එයාලා ආවේ කවුරු දකින්නද ගියේ? ඒකේ කතාවේ කියවුන්නේ හරියට නේද? මේ ස්වාංශලා ගොඩාක් දුර ඉඳලා ආවේ බුදුහාමුදුරුවන්ව දකින්න. හෙට බුදුහාමුදුරුවෝ ඉන්න තැනට යන්න පුළුවන් මේ ස්වාංශලාට. එහෙම ඉඳලා තමයි අර ගල් ගුහාවේ සැතපුනේ. හෙට අපි ගිහින් බුදුරජාණන් වහන්සේ මුණ ගැහෙනවනේ කියලා හිතාගෙන තමයි අර ගල් ගුහාවේ සැතපුනේ. එදා රෑ තමයි මේ ගල් දොර වැහුනේ. එතකොට දවස් 7ක් හිර වෙලා හිටියා. ඒ දවස් 7 හිර වෙලා ඉඳලා බේරුනේ ඇයි? ආන්නේ තලගොයාව බේරගත්ත හින්දා. බැරි වෙලාවත් ඒ තලගොයා එදා බේරගත්තේ නැත්තම් මේ ස්වාමීන් වහන්සේලා අර ගල්ලෙන ඇතුළෙම මිය යනවා. එහෙම මිය ගියා නම් ඒ අයට හම්බෙන්නේ නෑ කවුද? ලෞතුරා බුදුරජාණන් වහන්සේව මුණ ගැහෙන්න වෙන්නේ නෑ. දැක්කද ප්‍රාණඝාත අකුසලයක තියෙන දරුණුකම? තේරෙනවද? එතකොට මතු පිටින් අපිට පේන සතෙක් මරණයට දුක් විඳලා සතෙක් මරණයටපත් වීමට වඩා විශාල කතන්දරයක් සතෙක් මරණ කෙනාට තියෙනව නේද? ඒ පේන ටිකට වඩා ලොකු කතාවක් තියෙනවා. තව පොඩ්ඩෙන් අර තලගොයා අර තුඹහේ මැරුණා නම් බුදු කෙනෙක් මුණ ගැහෙන්න තිබ්බ chance එක අවස්ථාව නැති වෙනවා. ඒක මිල කරන්න පුළුවන්ද? ඒක මිල කරන්න බෑ. ඉතින් ඒ සයින්හන්සලා භාග්‍යතුන් වහන්සේගෙන් ධර්මය අහලා නිවන් දැක්කා. බැරි වෙලාවත් අර තලගොයා හුඹහේ මැරුණා නම් ඒ සයින්හන්සලා නිවන් දකින්නෙත් නෑ ඉතින්. තේරෙනවද අකුසලයක තියෙන බරපතලකම? තේරෙනව නේද? ඒ නිසා ප්‍රාණඝාතයෙන් වැළකී වාසය කරනවා කියලා ඔන්න කෙනෙක් ශික්ෂාපදයක් සමාදන් වෙනවා. භික්ෂුවක් හෝ සාමණේර කෙනෙක් හරි ගිහි උපාසක උපාසිකාවක් දරුවෙක් හරි දුවක් හරි පුතෙක් හරි දුවෙක් හරි අන්න ඒ දරුවට එයා හරියට මේ සිල්පදේ රැක්කොත් මේ ප්‍රාණඝාතයෙන් වළකිනවා කියලා මෙයා සමාදන් වෙච්ච සිල්පදේ හරියට රැක්කොත් අර බරපතල අකුසල විපාකයන් මෙයා නිදහස්. සසරේ දීර්ඝායුෂ ලැබෙනවා යාට. අර වගේ අනතුරු වෙන්නේ නැහැ. තේරෙනවද දරුවෝ කියපු එක? ඒතර බලන්න එක ශික්ෂා පදයකින් අපිට ලැබෙන ආරක්ෂාව. ඒ වගේම මේ ජීවිතෙත් ඒ සීලවන්ත කෙනාට මහා රැකවරණයක් හැදෙනවා. මේ ජීවිතෙත් එයාගේ දැන් මේ එයාගේ ජීවිතේ ආරක්ෂා වෙනවා. එතකොට ඊළඟ කාරණාව තමයි එතකොට ඔය ප්‍රාණඝාතයෙන් වැළකීමේ ශික්ෂාපදයේ සමාදන් වෙමි කියන ඔය පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන ශික්ෂාපදයේ සමාදන් වෙලා මනාකොට ආරක්ෂා කළගත්තොත් සංසාරේ අර වගේ අනතුරු වලින් එයා නිදහස්. බලන්න කොච්චර ලොකු ලාභයක්ද කියලා නේද? එතකොට දෙවෙනි එක තමයි පංචශීලයේ සොරකම. අදින්නා දානා
වේරමණී සික්ඛාපදං සමාදියාමි. තමන්ට අයිති නැති දෙයක් නොදුන්න දෙයක් ගන්නවා. නේද? එතකොට ඒකින් වැලකී වාසය කිරීම තමයි දෙවෙනි ශික්ෂාපදය. ඒකත් අර ප්‍රාණඝාත ශික්ෂාපදේ වගේම දකින්න ඕනේ. මම මහසෑයේ වැඩ කරනවා මහා පින්කම් වලට ගිහිල්ලා අවස්ථා ගණනාවකදී මගේ දුරකතන මල් ආසනවල දාලා යනවා. වැඩ කරද්දි. ඒ කියන්නේ දැන් මම මෙතන මල් ආසනේ වැඩ කරනවා නම් මෙතන මේ පැත්තක කොහේ හරි තැනක ෆෝන් එක තිබ්බ හදිස්සියේ ඒ වෙන වැඩක් කර කර ඉන්නවා. ඊට පස්සේ මට ඕක අමතක වෙනවා. ආපහු යනවා වෙන තැනකට. සමහර වෙලාවට මේ රවුමනේ මහසෑය නේද? මේ පැත්තේ රවුමෙන් පටන් ගත්තාම මෙහා පැත්තේ දැන් මම ඉන්නේ. එතකොට ඔන්න අපේ කවුරු හරි ඇවිල්ලා කියනවා සාගර ස්වාමීන් වහන්සේගේ ෆෝන් එක අන්න අහවල් තැන තියෙනවා කියලා පණිවිඩයක් ආවා. ඒ කියන්නේ අර මල්ලස් කරන ළමයි ඒක අරගෙන ඒකේ කතා කරපු ළඟම නම්බර එකකට කතා කරලා මට ගෙනත් දෙනවා. ඒ කියන්නේ කාගේවත් දේවල් ගත්තේ නැති එකක විපාක නේද? තමන්ගේ දෙයක් නැති වෙන්නේ. තමන්ගේ දෙයක් නැති වෙන්නේ. ඒකට හේතුව මොකද්ද? කාගේවත් දෙයක් ගන්න හිතක්වත් නැහැ. කාගේවත් දෙයක් හොරකම් කරන්න අපිට හිතක් නැහැ. දැන් අපේ මේ ස්වාමීන් වහන්සේලා අපි කියමුකෝ 19ක් වැඩලා ඉන්නවා කියලා. ඒ 19ක් වැඩ ඉන්න තැනක වුණත් අපිට ඕන දෙයක් තියලා යන්න පුළුවන්. ඇයි ඒ කිසිම ස්වාමීන් වහන්සේ නමක් කාගේවත් දෙයකට අත තියන්නේ. ඒ අය ඒ තරම් ශික්ෂාපදවලට කැමති. සීලයට ගරු කරනවා. එහෙම තැනක හොරකම් වෙන්නේ. තේරුණාද කියන එක? එතකොට දැන් හොරකම් කිරීම නිසා තව කෙනෙකුට අපි පීඩාවක් දුන්නාම ඒ වගේ 100,000 ගුණයක ලක්ෂ ගුණයක විපාකයක් Tamanට එනවා. එතකොට ඒකෙන් මොකද වෙන්නේ? එයාගේ ජීවිතේම Taman මහන්සි වෙලා හදාගන්න ඔක්කොම එක තප්පරයක නැති වෙලා යන්න පුළුවන්. සොරකම් කරපු එකේ විපාක. ඇයි තව කෙනෙකුට තප්පර ගානකදී දේවල් අහිමි කරලා තියෙනවනේ නේද? අනුන් සතු දේ පැහැර ගැනීම විපාක. ඒතර බලන්න මෙන්න මේ නිසා කොච්චර සංසාරේ අපි දුක් විඳින්නේ නැද්ද? මේ දුස්සීලභාවය මුල් කරගෙන. එතකොට ඔය වගේ මේ ප්‍රාණඝාත, අදත්තාදාන, කාම මිත්‍යාචාර ඊළඟ එක තමයි බොරුව විශේෂයෙන් කතා කරන්න ඕන එක. බොරුව කියන එක සාමාන්‍යයෙන් සමාජයේ හරියට සාධාරණීකරණය කරගන්න දෙයක් නෙනේ. දවසක් බුදුරජාණන් වහන්සේ රාහුල ස්වාමීන් වහන්සේගේ කුටියට යනවා. රාහුල ස්වාමීන් වහන්සේගේ කුටියට යනකොට රාහුල හාමුදුරුවෝ භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න භාග්‍යතුන් වහන්සේ වඩිද්දී භාග්‍යතුන් වහන්සේට පාදෝවණය කරගන්න පෑන් භාජනයක් තියලා භාග්‍යතුන් වහන්සේගේ පාදෝවණය කරගන්නවා. සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේම තමයි පෑන් භාජනයෙන් පෑන් අරගෙන කකුලට දාගන්නේ. ඒක සාමාන්‍ය බුද්ධ කාලේ බුදුරජාණන් වහන්සේ හැමතිස්සෙම භාග්‍යතුන් වහන්සේම කකුලට පෑන් වක් කරගත්තා කියලා තමයි තියෙන්නේ. කවුරුත් භාග්‍යතුන් වහන්සේගේ පාසෝදන්නේ නැහැ. එතකොට ඊට පස්සේ දැන් වතුර ඉතුරු වෙලා තියෙනවා භාජනේ. අර භාජනේ වතුර ඉතුරු වෙලා තියෙනවා. එතකොට ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ කිව්ව රාහුල ඔය භාජනේ වතුර තියනවද
එහෙමයි භාග්‍යතුන් තව වතුර ඉතුරු වෙලා තියෙනවා කිව්වා. ඔක විසික් කන්න කිව්වා. විසික් කරා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කිව්වා රාහුල බොරු කියන පැවිද්දාගේ මහානකමත් ඕන්න ඔය වගේ කිව්වා. ඒ වතුර ටික විසික් කරා වගේ බොරු කියන පැවිද්දාගේ මහානකම විසික් කරා වගේ කියනවා. බොරු කියන පැවිද්දාගේ මහානකම මොන වගේද? වතුර විසික් කරා වගේ කියනවා. යම් පැවිද්දෙක් බොරු කියනවා නම් එයාගේ මහානකම විසික් කරපු එකක් කියනවා. ඊට පස්සේ කියනවා රාහුල ඔය වාජනේ අනිත් පැත්ත හරවන්න. එතකොට රාහුල ආඳුරෝ ඒ වාජනේ අනිත් පැත්ත හරවනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අහනවා රාහුල දැන් ওই වාජනේ වතුර තියනවද? නෑ භාග්‍යතුන් වහන්සේ. මේකේ යම් වතුරක් තිබ්බනම් ඒ ටිකත් යනවා කියනවා. බොරු කියන පැවිද්දාගේ පැවිදිකම මුණින් හරවපු වාජනයක් වගේ කියනවා. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ අහනවා රාහුල දැන් ඕකට වතුර පුරවන්න පුළුවන්ද? භාග්‍යතුන් වහන්සේ මේකට වතුර දාන්න පුළුවන්. හැබැයි මේකට පිරෙන්නේ නැහැ. ඇයි ඒ? ඉවතට යන්නේ. ඇයි මේක අනිත් පැත්ත හරවලා තියෙන්නේ? හරි පැත්ත හරවලා නෙමෙයිනේ. බුදුරජාණන් වහන්සේ කියන රාහුල බොරු කියන පැවිද්දාගේ ජීවිතෙත් ගුණෙන් අන්න එහෙමයි හිස් වෙන්නේ. ගුණ පිරෙන්නේ නැහැ කියනවා. හිස් වෙනවා කියනවා. ඒතකොට බලන්න බුදු කෙනෙක් මෙච්චර ලස්සනට උදාහරණ කියලා මේ බොරුවෙන් බොරුව කියන්න එපා කියලානේ කියන්නේ නේද? එතකොට බලන්න මේ එතකොට ඊළඟ මේ ලෝකේ තියෙන වටිනම දේ තමයි විශ්වාසය. ඒක මිල කරන්න බෑ. එතකොට බොරු කියන කෙනා ළඟ නැත්තේ මොකද්ද? විශ්වාසය කරන්න බෑ. බොරු කියන කෙනා විශ්වාස කරන්න බෑ. එතකොට ඒ නිසා අපිට ඒ නිසාත් මහා අකුසල් සිද්ධ වෙනවා. ඒ කියන්නේ දැන් තමන් අනිත් අයව රවට්ටන කෙනෙක් නම් එයාට ඒක අනිත් පැත්තට විපාක දෙනවා. එහෙම විපාක ලැබිච්ච අවස්ථාවක් මම ඔයාලට කියලා දෙන්නම්. ඉසිදාසි තෙරණියගේ කතාව. ඉසිදාසි කියන්නේ බොහෝම ලස්සන තරුණ කාන්තාවක්. එයාට ඉසිදාසි කියලා කියන්නේ එයා 16ක් වගේ ස්වාමියාට ස්වාමියාගේ මව්පියන්ට පුදුම ආදරෙන් සලකන කෙනෙක්. ඒ තරම් හොඳයි. එතකොට මේ ඉසිදාසි හැබැයි කසාද බැඳපු කිසිම තැනකින් වැඩි කාලයක් තියාගන්නේ නැහැ. මෙයා පන්නනවා. ගෙදරින් පන්නනවා. මේ විදිහට ගෙවල් 7කින් මෙයාව පන්න ගත්තා. මෙයා පුදුම හොඳ කෙනෙක්. මොකද පුතේ? ආය අහන්න ඕනේ ඒක හරියට. ඒ කියන්නේ මේ ඉසිදාසි හරිම හොඳයි, හරිම කීකරුයි. හැබැයි අනිත් අය මෙයාට කැමති නැහැ. ගෙදරින් කවුද ගෙදරින් පැන්නුවේ? කසාද බැඳලා. ඔව්. එතන මටත් ඒකේ කතාවේ පොඩි පටලැවිල්ලක් තියෙනවා මතක නැති ගතියක් ඈ. එතකොට මේ ඉසිදාසි කොච්චර හොඳ වුණත් මේ ඉසිදාසි කිසිම මහත්තයෙක් මෙයා කසාද බැඳ හැම තැනකින්ම මෙයාව එළියට දැම්මා. අවසානයේ මෙයාට ජීවිතේ එපා වුණා. එපා වෙලා ඉන්නකොට මෙයා ඔන්න පැවිදි වෙලා මෙයා රහත් වුණා. එයාට අර ජීවිතේ ඒ එපා කියන්නේ මේ කලකිරිලා මහාන වෙලා මෙයා රහත් වුණා. එයාට ඒ විදිහට ජීවිතේ අච්චර ගුණ යහපත් වෙලා හරි ඒ තරම් නිහතමානී ඊටාම සුන්දර ඊටාම ගුණ යහපත් අවංක බිරිඳක් වුණත්
මෙයාට හැමතිස්සෙම ලැබුණේ මොනවද? එයා අකමැති දේවල්. විසිදාසගේ කතාවේ ඒ හේතුව මට මතක නෑ. ඉතින් මම ඒක ගත්තේ ඒ කියන්නේ අපි කාට හරි බොරු කරලා තියෙනවා නම් අපි කවුරු හරි ගුණවත් කෙනෙක්ව තමන්ව විශ්වාස කරන ගුණවත් කෙනෙක්ව රවට්ටලා තියෙනවා නම් ඒකේ විපාක වශයෙන් තමන් අනිත් අයට කොච්චර හොඳ කරන්න ගියත් තමන් කොයිතරම් අවංක වුණත් තමන් කොච්චර ලෙන්ගතු වුණත් අනිත් අය තමන්ට ලෙන්ගතු නැතුව යනවා. අනිත් අය තමන්ට හිතවත් නැතුව යනවා. ඇයි මේ ජීවිතේ කරපු ප්‍රශ්නයක් වැරද්දක් නැහැ. සංසාරේ වරද්දගෙන. සංසාරේ බොරුවෙන් අනිත් අයව රවට්ටලා තියෙනවා. එතකොට තමන් කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ. කියන්නේ වැඩක් නැහැ කිව්වා වැඩක් නැහැ කියන්නේ දැන් තමන්ට අකුසල් පිරෙන්නේ නැහැ. හැබැයි අනිත් අය තමන් හොඳ කෙනෙක් හැටියට දකින්නේ නැහැ. එහෙමයි නැද්ද ලෝකේ? හරියට එහෙම ඒ ප්‍රශ්නේ හරියට තියෙනව නේද? ඒ කියන්නේ අපි හරිම හොඳයි කියලා අපි දන්නවා. හැබැයි ලෝකෙ මිනිස්සු අපිව හොඳයි කියලා විශ්වාස කරන්නේ ඒ හේතුව මොකද්ද? සංසාරේ අපිව විශ්වාස කරපු මිනිස්සුන්ටම හොඳට බොරු කරලා තියෙනවා. හරිනේ? එතකොට බලන්න ඒකේ විපාකය හරිම දරුණුයිනේ. එතකොට දැන් අපි කොච්චර හොඳ වුණත් අනිත් අය අපිව එහෙම පිළිගන්නේ නැත්තම් ඒක සැපයක්ද දුකක්ද? ඒක දුකක්. හැබැයි මේක අවශේෂ විපාකයක් විතරයි. ඒක මේ ප්‍රධාන විපාකයක් නෙමෙයි. ඒක අවශේෂ විපාකයක්. ප්‍රධාන විපාක සතර අපාය ආදී තැන්වල තමයි විපාක දෙන්නේ. ඉතින් එතකොට බුදුරජාණන් වහන්සේ අපි ගණක මොග්ගල්ලාන සූත්‍රයෙන් පටන් ගත්තේ නේද? එතකොට බුදුරජාණන් වහන්සේ ළඟට එන කෙනෙකුට මුලින්ම බුදුරජාණන් වහන්සේ මොකද කියන්නේ? ඉස්සරලාම සිල්වත් වෙන්න. ඉස්සරලා මොකද්ද වෙන්න කියන්නේ? සිල්වත් වෙන්න. එතකොට දැන් ඔයාලා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ නම් මුලින්ම කරන්න ඕනේ මොකද්ද? සිල්වත් වෙන්න ඕනේ. මොකෙන්ද සිල්වත් වෙන්න ඕනේ? පංචශීලයෙන්. පංචශීල ප්‍රතිපදාවෙන් සිල්වත් වෙන්න ඕනේ පළවෙනි එක ඒක. හරිනේ? එතකොට පෝයට අටසිල් සමාදන් වෙන්න ඕනේ. ඔන්න ඔය විදියට ගිහි ඇත්තන්ගේ සීලයට එන්න. දෙවෙනි එක ඉන්ද්‍රිය සංවරය. ඇස, කන, නාසය, දිව, කය, මනස. මොනවද මේවට කියන්නේ? ඉන්ද්‍රිය. ඉන්ද්‍රිය හය කියමු බලන්න. ඇස, කන, ඇහෙන්න කියන්නේ. නාසය, දිව, කය, මනස. ඔන්න ඔය හයෙන් තමයි අපි ලෝකයේත් එක්ක ගනුදෙනු කරන්නේ. මොන වගේද අපි ලෝකයේත් එක්ක ගනුදෙනු කරන්නේ? ඔය හයෙන් මොන හයෙන්ද? ඉන්ද්‍රිය හයෙන්. ඇස, කන, නාසය, දිව, කය, මනස. ඔන්න ඔය හයෙන් තමයි අපි ලෝකයේත් එක්ක ගනුදෙනු කරන්නේ. ඇහැට දැක්කේ නැති රූපයක් ගැන අපිට ආසාවක් හරි තරහක් හරි උපේක්ෂාවක් හරි ඇති වෙලා තියෙනවද? ඇහැට දැකපු නැති රූපයක් ගැන එහෙම හිතලා තියෙනවද? හොඳට බලන් හිතලා. මේ ලෝකේ ඇහැට දැක්කේ නැති රූපයක් ගැන අපිට ආසාවක් ඇති වෙලා තියෙනවද? මොකද්ද ඔයාට ඇති වෙච්ච ආසාව? ඇහැට දැකපු නැති මොකද්ද ඒ රූපේ? එහෙම ආසාවක් ඇහැට දැකලා නැති රූපයක් ගැන ආසාවක් ඇති වෙලා තියෙනවද? කොහොමද ඒක ඇති වුනේ?
දැන් ඉතින් ඇති වුණා නම් ඒක කියන්න ඕනේ. කියන්න තේරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඒ උත්තරේ මොකක් හරි පොඩි අවුලක් තියෙනවා. නෑ ඒ තියෙන හිතේ තියෙන එක තව මොකක් හරි රූපයක් එක්ක සම්බන්ධයි. දැන් අපි කියමුකෝ ඔන්න මෙහෙම කියනවා කියලා. ඒ තමයි මම දැක්ක මේ පිටසක්වල යානයක් දැක්කා කියලා කවුරු හරි දෙයක් කියනවා. එතකොට අපි මොකද කියන්නේ? මොන වගේද? දැන් එයානේ දැකලා තියෙන්නේ. එතකොට එයාට ඒක අපිට කියන්න නම් අපි දැක්ක දෙයක් එක්ක නේද කියන්නේ? කොහොමද කියන්නේ? පීරිසියක් වගේ. නේද? මොකද අර පිටසක්වල යානය ගැන මොකක්ද තියෙනව නේද? මේක අර කුරුමිට්ටෝන්ගේ සින්දුව. මොකක්ද ඒක? මතකද ඒ සින්දුව? ඔව්. පාවෙන පීරිසියක් උඩ නැගලා ඔව්. එතකොට අර ඒ අහලා තියෙනද සින්දුව? එතකොට අපිට අර ඒකේ පාවෙන පීරිසියක් උඩ නැගලා එතකොට ඒ සින්දුවේ තියෙන්නේ අන්න පිටසක්වල යානා. එතකොට අපිට මතක් වෙන්නේ මොකක් වගේද? පීරිසියක් වගේ. පීරිසියක් වගේ කියලා නේද? ඒ අනුව තමයි ඔය ඔක්කොම චිත්‍රපටිවල පිටසක්වල යානා හදලා තියෙන්නේ. පොඩ්ඩක් පීරිසි හැඩයකට තියෙනව නේද? අන්න ඒකයි. එතකොට පින්නත් දරුවනේ අපි මොකක් හරි ඇහැට දැක්ක රූපයක් එක්ක තමයි රූප ගලපන්නේ. දැක්ක නැති දෙයක් ගැන අපිට ආසාවක් ඇති වෙලා නැහැ. මීට කලින් මෙහෙට ඇවිල්ලා තියෙනවද? නැහැ. එතකොට මෙහෙ ගැන දැකලා තියෙනවද? නැහැ. දැන් මෙහෙ මොකක් හරි දෙයක් ගැන ඔයාලට ආසාවක් ඇති වුණාද? ඒකත් කියන්න ටිකක් අමාරුයි නේ. එකක් තෝරගන්න අමාරුද? එතකොට මේ ආවහම අපි මේ දකින දේවල් එක්ක තමයි ගලපගන්නේ. දැන් මෙහෙට ගොඩාක් අය එනවා. දැන් ඊ පෙරේදා ආවා හොරණ පැත්තේ මහත්තයෙක් සුසාන් කියලා. ඒ මහත්තයා මෙහෙට ආවේ කලින් සැරේ ඇවිල්ලා එයාගේ යාළුවෙක් දානයක් දීලා ගිහිල්ලා ෆොටෝ පෙන්නලා තිබ්බා. මේ ස්ථානේ. ඒ ෆොටෝ දැකලා තමයි එයාට එන්න හිතිලා තිබුණේ. නිකන් ආව නෙමෙයි. හේතුවක් ඇතුනේ. එතකොට බුදුහාමුදුරුව අහනවා මහණෙනි නුඹලාට ඇසින්ට නොදැක්ක රූපයක් ගැන ආසාවක් හරි තරහක් හරි උපේක්ෂාවක් හරි ඇති වෙලා තියෙනවද? උදේ භික්ෂුන් වහන්සේලා නම් කිව්වේ ඔයා කියපු උත්තරේ නෙමෙයි පුතේ. භික්ෂුන් වහන්සේලා කිව්වා මොකද්ද? එහෙම නෑ භාග්‍යතුන් වහන්සේ. කනට නොඇසුණු ශබ්දයක් ගැන එහෙම ආසාවක් ඇති වෙලා නැහැ. නාසයට නොදැනුණු මේ ගඳ සුවඳක් ගැන එහෙම ආසාවක් ඇති වෙලා නැහැ. එතකොට කයට නොදැනුණු පහසක් ගැන ආසාවක් ඇති වෙලා නැහැ. එතකොට දිවට නොදැනුණු රසයක් ගැන ආසාවක් හෝ තරහක් හෝ උපේක්ෂාවක් ඇති වෙලා නැහැ. එතකොට මනසට නොදැනුණු අරමුණක් ගැන ආසාවක් හෝ තරහක් හෝ ඇති වෙලා නැහැ. එහෙනම් අපේ ඇස කන නාසය දිවකය මනස කියන මෙන්න මේ ඉන්ද්‍රියන් හයෙන් තමයි අපි මේ ලෝකයේත් එක්ක සම්බන්ධ වෙන්නේ. මේ ඉන්ද්‍රියන් හයෙන් මේ ලෝකයේත් එක්ක සම්බන්ධ වෙනකොට තවත් දෙයක් වෙනවා. මොකද්ද? අපේ ඇතුළාන්තය වෙනස් වෙනවා. අපේ මේ ඇසින් ගන්න අරමුණු වලින්, කනින් ගන්න අරමුණු වලින්, නාසයෙන් ගන්න අරමුණු වලින්, දිවෙන් ගන්න අරමුණු වලින්, කයෙන් ගන්න අරමුණු වලින්, මනසින් ගන්න අරමුණු වලින් මොකද වෙන්නේ? අපේ ඇතුළාන්තය වෙනස් වෙනවා. දැන් හිටපු ගමන් සමහර අය කෑ ගහ ගන්නවනේ. බැන ගන්නවනේ. ගෙවල් වල එහෙම සිද්ධි තියෙනවනේ. ඒ බැන ගන්න අය රහසින්ද බැනගන්නේ හයිජින්ද බැනගන්නේ? අල්ලපු ගෙදර බැන ගන්නකොට ඇහෙනවද?
ඒ අය පරිස්සමට කතා වෙනවද? ඈ? පරිස්සමට කතා වෙන්නේ නැහනේ. ඇයි ඒ? හොඳටම වයර් ෂෝට් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් බැන ගන්න අය සද්ද අඩු කරලා එහෙම බයින්නේ නැහැ. තමුසේ බලා ගන්නවා. මම මේ තමුසෙට හොඳින් කියන්නේ. සද්ද අඩු කරලා බයින්නේ එහෙම. මට එහෙම කෑ ගහන්න අමාරුයි. හරිනේ මට දැන් තරහ ගිහිල්ලා නැහනේ. ඒ හින්දා එහෙම අයියෙන් කෑ ගන්න බෑ. මේ අයියෙන් කෑ ගහලා බැන ගන්නවා. නේද? ඒ මොකද? එක්කෝ ඇහැට දැක්ක රූපයක් හින්දා තරහ ගිහින්. හරිනේ? නැත්තම් කනට ඇසිච්ච ශබ්දයක් හින්දා තරහ ගිහිල්ලා. නැත්තම් නාසයට දැනෙච්ච ගඳ සුවඳක් හින්දා තරහ ගිහිල්ලා. එහෙමත් නැත්තම් දිවට දැනෙච්ච රසයක් නීරසක් නිසා තරහ ගිහිල්ලා. එහෙමත් නැත්තම් කයට දැනෙච්ච පහසක් හින්දා. දැන් ඔන්න දැන් අයියා ළඟින් යනකොට ඔව් කොනිත්තගෙන යනවා. දැන් මොකද්ද? කයට දැනෙච්ච ස්පර්ශයක්. ඒකට දැන් අපි කැමතිද? කැමති නෑ. අනිත් පැත්ත හැරලා දෙනව පිටට. එහෙමනේ වෙන්නේ නේද? දැන් ඒ මොකද උනේ? තරහක් ආවා ගැහුවා. නේද? ඒව නෙමෙයි. අයියා ළඟින් යන ගමන් ඔළුව අත ගාගෙන යනවා. ඈ? එතකොට කිසි ප්‍රශ්නයක් නැහැ. නේද? ඒක ගිහිල්ලා අයියාගේ කරේ එල්ලෙනවා. අයියාව බදා ගන්නවා. ඒ රියැක්ෂන් එක වෙනයි නේ. එතකොට බලන්න මේ දෙකම ආවේ මොකෙන්ද? ස්පර්ශයෙන්. එකකින් තරහ ගියා අනිත් එකෙන් ආදරේ හිතුණා. නේද? එතකොට ඒ වගේ මනසට දැනෙන අරමුණු. ඔන්න ඔය වගේ ඔය නිසා අපේ ජීවිතේ හරි ප්‍රශ්න ඇති වෙනවා. විසඳුනුත් ඇති වෙනවා. දැන් ධර්මය අහනකොට අපේ හිත නිවෙනව නේද? අපේ සිරිනන්ද සාංශ ළඟට ඇවිල්ලා එක මහත්තයෙක් එයාගේ ප්‍රශ්න ගොඩාක් කියලා සිරිනන්ද සාංශෙත් එක්ක කතා කරාට පස්සේ දැන් එයාගේ ප්‍රශ්න ගොඩාක් ප්‍රශ්න ටික එහෙම්මම තියෙනවා. හැබැයි ඒකට අර දඟලන දැඟලිල්ල අඩු වෙලා. ගෙදර ගියාට පස්සේ නෝන අහනවලු ඔයාගේ අර ප්‍රශ්න ටික විසඳුණාද? නෑ ඒ ටික එහෙම තියෙනවා. එහෙනම් දැන් ඔයා ඔය හොඳට ඉන්නේ. මම මෙහෙම ස්වාමීන් වහන්සේ නමක් එක මේ හම්බෙලා කතා කරා. ඒ හාමුදුරුවන්ගේ උපදෙස් වලින් මම දැන් මේ ප්‍රශ්න ටිකේට දඟලන්නේ නැතුව ඉන්න ඉගෙන ගත්තා. ඊට පස්සේ ඒ නෝන කිව්වලු මටත් ඒ හාමුදුරුවන්ව හම්බෙන්න ඕනේ. එතකොට බලන්න දැන් ධර්මය අහනකොට අහන්නේ මොකෙන්ද? දිවෙන්ද? මොකෙන්ද අහන්නේ? කන් දෙකෙන් අහන්නේ නේද? එතකොට දැන් හිත නිවෙනවා. ප්‍රශ්න විසඳෙනවා. කේලම් අහන්නේ මොකෙන්ද? කටින්ද කේලම් අහන්නේ? කන් දෙකෙන්. කියන්නේ කටින් තමයි. අහන්නේ මොකෙන්ද? කන් දෙකෙන් නේද? එතකොට කේලම් අහනකොට මොකද වෙන්නේ? ප්‍රශ්න වැඩි වෙනවා. හිත ඇවිලෙනවා. නේද? නිවෙන්නේ නැහැ. පත්තු වෙනවා. නේ? මොකද කේලම් කියන්නේ නිවන්න නෙමෙයිනේ. එතකොට හිත ඇවිසිලා යනවා. එතකොට ඇස කන නාසය දිවකය මනස කියන මේ වාගේ අපිට හම්බෙන ඕන තරම් අරමුණු හම්බෙනවා. සමහර ඒවා ඇත්තටම අපිව කුපිත කරන්න කරන දේවල් වෙන්න පුළුවන්. හරි? සමහර දේවල් අපිට අපිව කුපිත කරන්න කිසිම සම්බන්ධයක් නැහැ. අපිට නමුත් තරහ යනවා. එතකොට බුදුරජාණන් වහන්සේ කියනවා දෙවෙනි සීලය මොකද්ද? ඇස කන නාසය දිව කය මනස. මෙන්න මේ ඇස කන නාසය දිව කය මනස කියන මේ ඉන්ද්‍රියන් අපි හැමතිස්සෙම පාවිච්චි කරනවා. මේව පාවිච්චි කරද්දී
මේ වාගෙන් එන අරමුණු වලින් හිත ආසාවන්ගෙන් මුසපත් වීම හෝ තරහින් මේ ඇවිලී යාම කර නොගෙන වාසය කරන්න ඕනේ. දැන් ඔන්න තව කතාවක් කියන්න දෙන්න යන්නේ. හරි? ඒ කතාවෙන් පස්සේ අපි අද දේශනාව ඉවර කරනවා. මොකද දැන් ලොකු වෙලාවක් යනවන්නේ. ඒ තමයි ඇසට පේන දෙයකට අපිට ආසාවක් ඇති වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒක ඕනෙමයි කියලා හිතනවා නේ. දැන් පුංචි කාලේ අම්මත් එක්ක යනවා shopping යනවා. හරි කැමතිනේ කඩචෝරු කණ්ඩ යන්න නේ. කඩේ යනකොට එකයි යන්න ඕනේ. නේද? ඈ? කඩේ යනකොට එකයි යන්න ඕනේ නේද ගොඩක් වෙලාවට? ඈ? ඇයි ඒ? මොකක් හරි ඔය ලොලිපොප් එකක් හරි අරන් දෙනවා. ඈ? මොනවද? සෙල්ලම් බඩු ගන්න අර. එතකොට දැන් සමහර මේ සුපර් සෙන්ටර් එකකට එහෙම අම්මලා ළමයි අරන් යන්නේ නැහැ. හරි කර නේද ගොඩක් වෙලාවට අරන් යන්නේ නැහනේ. මොකද හේතුව? ඈ? තාත්තා එක්ක යනවද? මොකද හේතුව ගියාට පස්සේ ළමයා ගෙදර එක්කන් එන්න අමාරුයි. ඇයි ඒ? එයා බිම දිගා වෙලා ඉන්නේ. නේද? දැන් නැගිටලා ඉන්නව නම් අතින් ඇදගෙන හරි යන්න පුළුවන් නේ. එයා නැගිටලා නෙමෙයි ඉන්නේ. පොළවේ බිම දිගා වෙලා ඉන්නේ. එහෙම අඬලා නැද්ද? ඈ? පාරේ යනකොට දැන් අම්මලාගෙන් අහන්න එන දැන් ඔයාලා ඇත්ත කියන්නේ නැත්තම් ඈ? නේ එහෙම වෙනව නේද? මෙයාලා බිම දිගා වෙනවා. මං එන්නේ නැහැ. මට අර ගැරන් දෙන්නේ නැත්තම් මං එන්නේ නැහැ. එහෙම කරනව නේද? ඈ? ඔය ගතිය වැඩි හිටි වුණාමත් තියෙනවා සමහර වෙලාවට. හරිනේ? ඒ පොඩි දේවල් නෙමෙයි ලොකු දේවල් වලට ඈ. ඉතින් දෙයක් දැක්කහම ඕනමයි කියලා හිතෙනවා. ඒක අයිති කාටද? ඒක ගන්න එක සාධාරණයිද? ඒව නැහැ. එතන මොකද කරන්නේ? අනුන්ට අයිති දේවල් පැහැර ගන්නවා. හොරකම් කරනවා. ඒ නිසා බොහෝ ප්‍රශ්න ඇති කරනවා. මේ ජීවිතේටත් බලවත් අකුසල් කරගෙන පරලෝ ජීවිතේටත් බලවත් අකුසල් කරනවා. දැන් මේක ලොකු කතාවක් මං කියන්නේ. මේකෙන් හැබැයි පොඩි දේවල් වලට ගලපලා ගන්න ඔයාලා. හරි? ලස්සන කාන්තාවක් හිටියා බස් ස්ටෑන්ඩ් එක. හරිනේ? එතකොට කොහේ හරි තැනක ඉන්නවා දැන්. ප්‍රසිද්ධ ස්ථානයක ලස්සන තරුණ කාන්තාවක් ඉන්නවා. එයාගේ අතේ ළමයෙක් ඉන්නවා. ඒ කියන්නේ එයා සස්සාමිකද අස්සාමිකද? එයා කසාද බැඳපු කෙනෙක්ද නිකන් කසාද බැඳපු නැති කෙනෙක්ද? ඈ? කසාද බැඳපු කෙනෙක්. සමහර වෙලාවට මේ අම්මගේ නංගිලා ළඟත් ළමයි ඉන්න පුළුවන්. පුංචිලත් නේද? එහෙමත් වෙන්න පුළුවන්. මෙතන එහෙම දෙයක් නෙමෙයි උනේ. මෙයා කසාද බැඳලා ඉන්න කෙනෙක්. එතකොට මෙයාගේ අතේ දරුවෙකුත් ඉන්නවා. ඉතින් මේ තරුණ කෙනෙකුට අර ගෑනු ළමයාගේ අතින් අල්ලන්න ඕන වුණා. දැන් මෙයා හිතේ ඇති වෙන ආසාවක් කියන. ළමයා අල්ලන විදියට යාත ඇල්ලුවා. කතා බස් කරා. එතනින් අතර උනේ නැහැ. මෙයාගේ ගෙදර කොහෙද? නේද? ඔක්කොම හොයාගත්තා. මෙයා ව්‍යාපාරිකයෙකුගේ බිරිඳක්. මෙතන මේ සල්ලාල පිරිමියාත් යමක්කමක් තිබ්බ කෙනෙක්. ඒ නිසා දැන් මෙයාට අර ඇතිවෙච්ච ආසාව නිසා මෙයාට අර කාන්තාව Tamanට අයිති කරගන්න ඕනේ කියන හැඟීම ආවා. දැන් එයාට තියෙන බාධාව මොකද්ද? එයා බැඳලා. ඉතින් මේ මිනිහා මොකද කරේ? කොන්ත්‍රාත්කාරයෙකුට බාර දුන්නා අර ව්‍යාපාරිකයව මරන්න. දැන් මේ ඔක්කොම හටගත්තේ කොතනින්ද?
ඇහෙන් දැක්ක රූපයකට ඇති වෙච්ච ආසාව හින්දා නේද? මම ඒකයි මේ කියලා දෙන්නේ ඈ. ඇහෙන් දැක්ක රූපයකටනේ දැන් මේ මුලින්ම ආසාව ඇති උනේ නේද? ඊට පස්සේ මෙයා කිව්වා මේ අර මිනිහා මේ මට පුදුම කරදරයක්. ඒ මිනිහව අයින් කරලා දීපන් කියලා මැරේකට සල්ලි දුන්නා. මගේ මේ ව්‍යාපාර වලට කිසිම සම්බන්ධයක් නැහැ අර මිනිස්සයා. දැන් අපි දන්නවා සිද්ධිය නේද? මැරේකට සල්ලි දුන්නා අර මිනිහව අයින් කරලා දීපන් කියලා. ඔහොම මිනිස්සු ඉන්නවා ඈ. එතකොට දැන් මෙයා මොකද කරන්නේ? මැරයාට වැඩේ කොන්ට්‍රැක්ට් එක බාර දීලා මෙයා ඒ කිසි දෙයකට සම්බන්ධ නැති විදියට බාර් එකට ගිහිල්ලා බෝතලයක් අරගෙන මත්පැන් බිබී බලාගෙන ඉන්නවා දැන් පණිවිඩ එනකම්. හරිනේ. ඊට දැන් ඔන්න දැන් මෙයාට මතක් වෙනවා. දැන් අර මිනිස්සයා මැරුණාට පස්සේ මම මල ගෙදර යනවා. ගිහිල්ලා යාට උදව් කරනවා. එයා මන්ත් එක කතා කරලා තියෙන හින්දා මට දැන ඇඳුනුම්කමක් තියෙනවා. මම ඒ ඔක්කොම හැම උදව්වක්ම කරනවා. එතකොට මෙයා මාත් එක්ක තවත් හිතවත් වෙනවා. ඊට පස්සේ මම මෙයාට යෝජනා කරනවා මෙයාව කසාද බඳිනවා. එන්න දැන් ලොකු මනෝ ලෝකෙක ඉන්නවා දැන් අර අරක්කු බිබි. එතකොට කෝල් එක එනවා. සර් වැඩේ හරියටම කරා. හරිනේ. ඊට පස්සේ සාක්ෂි මොකුත් ඉතුරු නෑ නේද? සර් ඉතින් මට වැඩක් බාර දුන්නොත් කිසිම සාක්ෂියක් තියන්නේ නෑ සර් දන්නවනේ. මෙයාට තියෙනකොටම නෝන කෙනෙක් ආව යාටත් තිබ්බා. දැන් තේරුණාද වෙච්ච දේ? දැන් මෙයා ව්‍යාපාරිකයාව මරන්න උත්සාහ කළේ මොකක් හින්දාද? ව්‍යාපාර ගනුදෙනුවක ප්‍රශ්නයකට නෙමෙයිනේ. නෝනාව Tamanට අයිති කරගන්න හිතාගෙනනේ නේද? දැන් මොකද උනේ? නෝනත් මැරුණා. ඇයි යා සාක්ෂි ඉතුරු කරන්න එපා කිව්වනේ. නෝන දුවගෙන ආව මහත්තයට වෙඩි තියනකොටම නෝනටත් මෙයා තියලා දැම්මා. දැන් අර මිනිස්යාගේ උවමනාව ඉෂ්ට වෙනවද? එයාට මොකද්ද ඉතුරු වෙන්නේ? පසුතැවිල්ලක් විතරයි. එයාට ඒක මතක් වෙන සැරේ තමන් ආදරෙන් ලං කරගන්න අයිති කරගන්න හිතාගෙන හිටපු ඒ සුන්දර කාන්තාව මැරුවා කියන සිතුවිල්ල මෙයාට නැද්ද? ඒත් එක්ක මෙයාට අර එයාගේ අතේ හිටපු අර දරුවා මතක් වෙන්නේ නැද්ද? එතකොට අහිංසක දරුවෙකුට අම්මා කෙනෙකුයි තාත්තා කෙනෙකුයි නැති කරානේ මේ පාපකාරී සිතුවිල්ල හින්දානේ. දැක්කද කියන එක? එතකොට බලන්න ඒ නිසා මේ අය මේ අර හිතේ ඇතිවෙච්ච ආසාව අතහැර ගන්න බැරි වෙච්ච නිසා Tamanට අයිති නැති දෙයක් අයිති කරගන්න ගියපු නිසා මහා ගාලගෝට්ටියකට උනානේ. එතකොට මරණ දෙකක වගකිය යුත්තේක් වුණා. දැන් මෙයා ඒවා නිකන් එයාට විපාක දෙන්නේ නැතුව අහෝසි වෙලා යනවද? පවුනේ අහිංසක මිනිස්සයා හිතේ ඇති වෙච්ච ආසාවක් හින්දානේ ඔය ඔක්කොම කරගත්තේ කියලා එයාට විපාක නැතුව යනවද? නෑ, එයාට සතර අපායට යන්න වෙනවා. ඊළඟට අනන්ත අප්‍රමාණ ආත්මවල අම්මා තාත්තා නැති අනාථ දරුවෙක් වෙලා එයාට දුක් විඳින්න සිද්ධ වෙනවා. සතර අපා දුක වෙනම අනාථ දරුවෙක් කියලා දුක් විඳින්න වෙන එක තව විදියක. එතකොට බලන්න ඇහැට දකින රූපයට ඇති වෙන ආසාවක් පාලනය කරගන්නේ නැතුව නේද? දැන් සමහර වෙලාවට අපිට අම්මලා තාත්තලා එක්ක තරහ යනව නේද? අම්මලා තාත්තලාට ගහනවා සමහර වෙලාවට නේද? එහෙම වෙනවාද මන් දන්නේ නැහැ ඉතින්. ඔයාලානේ ඒක දන්නේ නේද? අම්මලාගේ හිත රිදෙන දේවල් කරන්නේ නැද්ද? තාත්තලාගේ හිත රිදෙන දේවල් කරන්නේ නැද්ද? ආච්චිලාට වැඩිහිටියන්ට ඔරවන්නේ නැද්ද? කෑ ගහන්නේ නැද්ද? දැන් මේ ඇසට කනට නාසයට දිවට කයට මනසට දැනෙන අරමුණු හින්දා නේද ඔය ඔක්කොම වෙන්නේ? බුදුරජාණන් වහන්සේ කියනවා ඉතින් නිවන් දකින්න නම් මොකද කරන්න ඕනේ? ඇස කන නාසය දිව කය මනස
නිසා ඇතුලේ ප්‍රශ්න ඇත හදාගන්නේ නැතුව ඉන්නවා කියලා පුරුදු වෙන්න කියනවා. එතකොට ඒක වෙනමම සීලයක්. ඒකට කියන ඉන්ද්‍රිය සංවර සීලය. දැන් අපි කතා කරා ප්‍රාතිමෝක්ෂ සංවර සීලය සිල්පද. ඉන්ද්‍රිය සංවර සීලය කියන්නේ මොකද්ද? ඇස කන නාසය දිවකය මනස මනසින් අපිට එන අරමුණු වලින් ඇතුලේ කැළඹීමක් ඇති කරගන්නේ නැතුව වාසය කරනවා කියන එක. දැන් ඔන්න ඔයාලට ඉගෙන ගන්න දේවල් ගොඩක් තියෙනවා නේ. ඒ නිසා දැන් අදට ඇති. දැන් ඉතින් ඔන්න ඕක තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නිවන් මගේ පළවෙනිම කොටස සීලයයි. මෙන්න මේ සීලයේ ඉන්ද්‍රිය සංවර සීලය ගැන මේ ප්‍රාතිමෝක්ෂ සීලය ගැන අපි කතා කරා. පොඩි කොටසක් ඔයාලට ගැලපෙන මට්ටමින්. ඊට පස්සේ අපි කතා කරා ඉන්ද්‍රිය සංවර සීලය. ඒකත් ඔයාලට ගැලපෙන මට්ටමේ තව ගොඩාක් විස්තර තියෙනවා. ඉතින් අදට දේශනාව මෙතකින් නිමාවටපත් කරනවා. ඉතින් හෙට දවසේ මහා සංඝරත්නයට දානේ උදේ දානේ දහවල් දානේ පූජා කරලා පින් රැස් කරගන්නටයි ඔයාලා ඔක්කොම ඇවිල්ලා තියෙන්නේ. ඉතින් විශේෂ හේතුවක් තියෙනවා නෙතුල් ඔනාදිත් වැවේගම පුතාගේ 12 වෙනි උපන්දිනයට ආශිර්වාද පිණිස තමයි මේ උතුම් පින්කම සිද්ධ කරන්නේ. ඉතින් මේ වාගේ සිදු කරනු ලබන කුසල කර්මයකට මහා දැන් අර අකුසල් වල විපාක අර වගේම දරුණු වගේ කුසලයක විපාක හරි ප්‍රණීතයි. සුගති උපතට හේතු වෙනවා. ඒ කියන්නේ යහපත් ජීවිතයක් ලබන්නට හේතු වෙනවා. ඊළඟට මං කිව්වේ දැන් අපේ දේවල් නැති වෙන්නේ නැහැ කියලා නේද? ඒ කියන්නේ අපේ දැන් අපි ප්‍රාණඝාත කරන්නේ නැති නිසා අපිට ජීවිත අනතුරු හරි අඩුයි. පීඩාවන් හරි අඩුයි. අපි අනුන්ගේ දේවල් ගන්නෙ නැති නිසා අපේ දේවල් නැති වෙනවා හරිම අඩුයි. නැති වෙයි කියන බය පවා නැහැ අපිට. ඒක මහා සැපයක්. එතකොට මෙන්න මේ වගේ මේ ජීවිතේමත් මේ කුසල ධර්මයන්ගේ විපාක තියෙනවා. මේ මහා සංඝ රත්නයට දන් දෙනවා, බුද්ධ පූජාවන් කරනවා, මේ වාගේ විපාක අපිට තියෙනවා. එතකොට ඒ වගේම ඉතින් ඒ නිසා මේ වාගේ පින්කමක් උපන්දිනයේ සිහිපත් කරගෙන සිදු කරනකොට දෙමව්පියොත් මහා පිනක් උපදවා ගන්නවා, දරුවටත් මහත් වූ ආශිර්වාදයක් වෙනවා. ඒ වගේම මේ ආච්චිලාට සීයලාටත් මහා කුසල් උපදවා ගන්නට අවස්ථාව සැලසෙනවා. මේ ජීවිතයේ යහපත පිණිස, පරලොව සුගතිය පිණිස, අමා නිවන් පිණිස උපකාර වෙන දුර්ලභ පින් රැස් කර ගන්නට පින්වතුන්ට අවස්ථාව සැලසෙනවා. ඒ වගේම සයුල් ඒ වගේම බෝසිත වැවේගම පුතාට ඒ වගේම තීක්ෂණ දිදුල තේමිය විදත් මේ දරුවන් සියලු දෙනාටම ඔයාලා හැමෝගෙම අධ්‍යාපනික කටයුතු ඉතාමත්ම හොඳින් සාර්ථක කරගෙන ඉතාමත්ම ගුණ සම්පන්න දරුවන් වෙලා වැඩිහිටියන් වෙලා මේ ජීවිතයේ තුනුරුවන් ඇසුරේ බොහෝ කාලයක් සිල් ගුණ පුරන්ට බණ භාවනා වඩන්ට දානමානාදී උතුම් පින් කටයුතු සිදු කරගන්නට අවස්ථාව සැලසේවා කියලා අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා. ඒ වගේම අපේ පින්වත් ඉන්දුනිල් මහත්මයාගේත් එම මහත්මියගේත් ආදරණීය දෙමව්පිය දෙපළට විශේෂයෙන් ආශිර්වාද කරනවා. ඒ පොඩි මණිකේ ගලගොඩ පින්වත් මෑණියන් වහන්සේ, අබේරත්න වැවේගම පින්වත් පියාණන් වහන්සේට, ඒ වගේම අද දවසේ මෙතෙන්ට පැමිණිලා තියෙන දයාවති හගරාපිටිය නේද? හගරාපිටිය පින්වත් අම්මා ඇතුළු ඒ පවුලේ සියලු දෙනාටමත් මේ උතුම් පින්කමට එකතු වෙලා පැමිණිච්ච සියලුම දෙනාට නිදුක් නිරෝගී සුවපත් භාවය පිණිස මෙලෝ වශයෙන් කරන කියන සියලුම කටයුතු රැකිරක්ෂා කටයුතු, වෙලෙහෙළඳාම් කටයුතු, දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු සියල්ල ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක කර ගැනීම පිණිස මේ ජීවිතයේ උතුම් තුනුරුවන් මුල් කරගෙන තම තමන්ගේ ජීවිතවල පුරණ සීල සමාධි ප්‍රඥා ගුණපිළිවෙත් ධර්මයන් මනාකොට සපුරා ගැනීම පිණිස මේ කුසල් ඒකාන්තයෙන් මහා පොළොවක් සෙයින් පිහිට උපකාර වේවා. මෙලොව ජයගෙන පරලොව ජයගෙන සසර ජයගෙන කෙලෙසුන් ජයගෙන අමා නිවනින් සැනසෙන්න මේ කුසල් ඒකාන්තයෙන්ම
උපකාර වේවා කියලා අපි මෛත්‍රියෙන් පින් අනුමෝදන් කරනවා. ඒ වගේම මියගිය පවුලේ නමින් මිය පරලොව ගිය සියලුම ඥාතීන්ට මේ කුසල් අනුමෝදන් වෙත්වා. ඒ ඇත්තන්ගේ පරලොව ජීවිත සැපවන්ත වේවා, බලවන්ත වේවා, පුණ්‍යවන්ත වේවා. සුවසේ පාරමී ගුණ පුරාගෙන අමා නිවනින් සැනසෙත්වා කියලා අපි මෛත්‍රියෙන් පින් අනුමෝදන් කරනවා. ඒ වගේම සියලු දෙවියෝද මේ කුසල් අනුමෝදන් වෙත්වා. දිව්‍යමය ආයුෂ වර්ණ සැප බල ප්‍රඥාසේම සීල සමාධි ප්‍රඥා ගුණ පිළිවෙත් පුරාගෙන චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් උතුම් අමා නිවන් සුව අවබෝධ කරත්වා කියලා අපි මෛත්‍රියෙන් පින් අනුමෝදන් කරනවා. ඉතින් මේ ගාථාව කියලා පින් දෙමු. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා සාදු සාදු සාදු. සිව් සිව්